Bonjour à toutes et à tous. අයිබෝන් හැමෝටම. දැන් අපි වීඩියෝ දෙකක් කළා කලින් ගෙදර තියෙන දේවල් අඳුරා ගන්න හැටි. ගෙදර කුස්සියේ සහ ඔයාගේ සාමාන්‍ය නිවසේ තියෙන බඩු බාහිරයදී කොහොමද ප්‍රංශ භාෂාවෙන් විස්තර කරන්න කියලා. දැන් මේ වීඩියෝ එකෙන් බලනවා ඔයාට අවශ්‍ය වෙන එදිනෙදා ජීවිතේට අවශ්‍ය වෙන ක්‍රියාපද, ඒ කියන්නේ verbs කීපයක් කොහොමද යූස් කරන්න කියලා. හරි එහෙනම් පටන් ගමු. Alors, ici, j'ai un bouton. J'appuie sur le bouton, appuie bien presque, j'appuie sur le bouton, et ben j'allume la lumière, allumer également, ça m'a dit moi rien très pas non attends, ouais mon cœur dallo no, mais comme light के dallo, light के pas tout करा, आये वगैरह सब मां सिंगल बात की होते हैं, निवन को डवा क्या है, light के निवन क्या है, éteindre के नोट भी यूज़ कर रहे हैं, éteindre, j'éteins la lumière. J'allume la lumière. J'éteins la lumière. Je rallume. Devant part of my light to down, so never relight to my English. Je rallume la lumière. J'éteins la lumière. Je toque à la porte. Mais quand il est, je toque action. Je toque à la porte. J'ouvre la porte. Je ferme la porte. නැවතත් අපිට පුළුවන් දැන් ටීවී එකක් වගේ දානකොට ඔයාලට කියන්න පුළුවන් කලින් වගේම රයිට් එක දානවා වගේම verb එක allumer තමයි verb එක ඊට පස්සේ éteindre. ඔයාලට කියන්න පුළුවන් j'allume la télé ඊට පස්සේ j'éteins la télé. නැවත පාරක් ටීවී එක දානවා නම් කියන්න පුළුවන් je rallume la télé. ඊට පස්සේ ආයෙත් වහනවා නම් ටීවී එක ඔයාලට කියන්න පුළුවන් j'éteins la télé. Donc là on a encore ce canapé rouge. නැවත පාරක් අපිට දෙනවා කලින් කලින් වීඩියෝ වල දැකපු අපේ සෝෆා එක ප්‍රංශ භාෂාවෙන් කිව්වොත් එම canapé එක. දැන් යන්නේ මම මේකේ වාඩි වෙනවා. Je vais m'asseoir dessus. මම මේක මත තමයි වාඩි වෙන්නේ. dessus කියනවා ඒක මත වගේ දැක්සොත්. dessus කියන එක දැක්වෙන්නේ වායක මත වගේ කරන්න යන ක්‍රියාව. s'asseoir තමයි verb එක, reflexive verb එකක්. දැන් ඔයා je ට දාලව කතා කරන්න ඕන conjugate කළා එතකොට එන්නේ m'asseoir කියලා. දැන් මම මේක මත වාඩි වෙන්න යන්නේ. එතකොට කියනවා je vais m'asseoir sur le canapé. දැන් වර්තමානයේ මම දැන් වාඩි වෙන ක්‍රියාව කරද්දී මම කියනවා je m'assois sur le canapé. මම දැන් වාඩි වෙලා ඉන්නේ. වාඩි කියන පුළුවන් je me suis assis sur le canapé. මම canapé එක මත වාඩි වුණා අතීත කාලයේ. ඒ කියන්නේ පස්සේ composé වලින්. නැත්නම් වාඩි කියන පුළුවන් je suis assis. ඔයාගේ හනු කරේන වාඩි කියනවා අතීත කාලයට දාලා පස්සේ composé වලින් je me suis assise. නැත්නම් වාඩි වෙලා ඉන්නවා කියලා කියන්න පුළුවන්. පිළිගන්න කියනවා je suis assis. ගෑනු කෙනා je suis assise. වාට ඒක මේ ලියසන එක දාන්න පුළුවන් කැමතිලා je suis assis නැත්නම් je suis assis කියලා එකතු කරන්න පුළුවන්. දැන් මම නැගිටිනවා. එතකොටත් ඒක reflexive verb එකක්. je me lève කියන්නේ මම නැගිටිනවා. දැන් මම නැවත වරක් වාඩි වෙනවා මම කියනවා je me rassois. නැවත පාරක් නැගිටිනවා je me relève. Ici, j'ai un verre d'eau. Je vais boire de l'eau. මෙතන මම ගාව තියෙන වතුර විදුරුවක්. මම වතුර බොන්නයි යන්නේ. Je vais boire de l'eau. මම වතුර බිල ඉවරයි. J'ai bu de l'eau. දැන් මම ගාව පොතක් තියෙනවා. මම පොත කියවන්නයි යන්නේ. Je vais lire ce livre. මම පොත කියවන්නයි යන්නේ. පොතට කියනවා livre. නැත්තම් වාට සාමාන්‍ය එදිනදා කතා බහ දුර ඉන්ෆෝමල් විදිහට බුකන් කියලා කියන්න පුළුවන්. bouquin. Je vais lire ce bouquin. මම මේ පොත කියවන්නයි යන්නේ. දැන් මම පොත කියවනවා. මම කියවන ගමේ ඉන්නේ පොත. කියවන ඇක්ෂන් එක දිගට යනවා. වාට කියනවා je suis en train de lire
un livre. මම පොතක් කියවමින් ඉන්නේ. නැත්නම් ඔයාලට සාමාන්‍යයෙන් කියන්න පුළුවන් je au présent වලින් present tense use කරලා je lis ce livre. Je lis ce livre.